ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ චොකෝබාර් අයිස්ක්‍රීම් හදන විදිය. වොන්ඩර්බාර් අයිස්ක්‍රීම් කියන්නේත් මේවටම තමයි. ඉතින් හරිම ලේසියෙන් පුංචි වෙලාවකදී ඔයාලට මේක හදාගන්න පුළුවන්. ක්‍රීම්, ටින්කිරි මේ මොනවත්ම ඕන කරන්නේ නැහැ. මේවා හදන්න පොප්සිකල් මෝල්ඩ් ඕන කරන්නේත් නැහැ. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් ගෙදරදීම හිතුණු ගමන්ම හදන්න පුළුවන්. මේ ලොක්ඩවුන් කාලෙදී පුංචි දරුවන්ට ඔයාලට හදලා දෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම දැන් මුලින්ම කරන්නේ අපි අයිස්ක්‍රීම් ටික දාන භාජනය ලෑස්ති කර ගන්නවා. මෙන්න මේ වගේ ෆොයිල් පේපර් එකක් මම මේ වගේ දා ගන්නවා. මේ ෆොයිල් පේපර් එක වෙනුවට ඔයාලට පොලිතින් කොලයක්, ලන්ච් ෂීට් එකක් උනත් දාන්න පුළුවන්. මම දැන් මේ භාජනයට එකතු කරනවා වතුර කෝප්පයක්. ඒකටම එකතු කරනවා පිටිකිරි කෝප්පයක්. ටික ටික එකතු කරලා මෙන්න මේ වගේ හොඳට කවලම් කරගන්න. අර මම මෙතන එකතු කළා සීනි කෝප්ප කාලක්. අනිවාර්යයෙන්ම සීනි කෝප්ප කාලක් එකතු කරගන්න. මේ සැහැඳි වලින් නම් 3-4ක් වගේ එකතු කරගත්තා නම් ඇති. ඊළඟට මම එකතු කරන්නේ ලුණු තේ හැඳි 8න් එකක්. දැන් කෝන් පිටි මේස හැන්දක් ඔයාලා එකතු කරන්න. කෝන් පිටි වැඩි කරගන්න එපා. එහෙම වුණොත් මිශ්‍රණය ගොඩාක්ම උකු වෙනවා. මේ ප්‍රමාණ වලට කෝන් පිටි මේස හැන්දක් හොඳටම ඇති. වැනිලා තේ හැඳි භාගයක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. දැන් මේ කෝන් පිටි ටික හොඳටම දිය කරගන්න. ඊළඟට ලිපේ තියලා මෙන්න මේ වගේ එක දිගටම හැඳි ගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේක චුට්ටක් උකු වේගෙන එනවා. මේ වෙලාවේදී ඔයාලා අඩි අල්ලන්න දෙන්නේ නැතිව දිගටම හැඳි ගාලා හදා ගන්න. දැන් මේ මිශ්‍රණය ගොඩාක්ම උකු වෙන දෙන්න එපා. මම මේ පෙන්නන පදමේදී ඔයාලට පුළුවන් ලිප ඔෆ් කර ගන්න. මෙන්න මේක තමයි පදම. දැන් චුට්ටක් උකු ගතියට තියෙනවා. මේක ඔයාලා නිවෙන අතරේදී නිතරම කවලම් කරන්න. කවලම් කර කර මේක නිවෙන තියන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය හොඳටම නිවිලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් කලින් සූදානම් කරගත්ත භාජනයට මෙන්න මේ වගේ මාරු කරගන්න. මම දැන් මේක පොලිතින් කොලයකින් කවර් කරනවා. ඊළඟට අපිට පුළුවන් මේක අතිශීතකරණේ අඩුම තරමේ පැය 10ක් එහෙම නැත්නම් රැයක්ම දාලා තියන්න. මේ තියෙන පැය 12කට පස්සේ මේ ෆොයිල් කොලේ නිසා අපිට මේ වගේ ලේසියෙන්ම ගන්න පුළුවන්. මම දැන් මුලින්ම කරන්නේ ෆොයිල් කොලේ අයින් කරනවා. ඊළඟට මෙන්න මේ වගේ අපිට ඕන හැඩයට කපා ගන්න. දැන් පොප්සිකල් ස්ටික්ස් ටිකක් මෙන්න මේ වගේ අපිට දා ගන්න පුළුවන්. මේ වගේ පොප්සිකල් ස්ටික්ස් ඔයාලට නැත්නම් මේව ගෙදරදීම මේ හැඩයට ඔයාලට හදා ගන්න පුළුවන්. දැන් ආයෙත් පැය භාගයකට වගේ මේක ෆ්‍රීසර් එකට දාලා තියන්න. මම දැන් මේ අතරේදී චොක්ලට් ටිකක් දිය කරගන්න යන්නේ. ලිපේ තියන්නේ නැතිව තමයි මම දිය කරන්නේ. මෙන්න මේ වගේ තද වුණු වතුර භාජනයක් උඩින් තව භාජනයක් තියන්න. වතුර ගෑවුනාට ගැටලුවක් නැහැ. ඊළඟට මම කරන්නේ මිල්ක් චොක්ලට් ග්‍රෑම් 90 පැකට් කීපයක් එකතු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේක හැඳි ගාලා කවලම් කර කර හොඳට දිය වෙන්න තියන්න. වතුර බිඳුවක්වත් එකතු වෙන්න දෙන්න එපා. හිමුණොත් මේක කැටි වෙනවා. ඒ නිසා වතුර එකතු වෙන්නේ නැති වෙන්න හොඳට කවලම් කරලා හදා ගන්න. මෙතන ග්‍රෑම් 200ක් 250ක් විතර චොක්ලට් තියෙනවා. මම මේ එකතු කරලා තියෙන කුකින් චොක්ලට් නෙමෙයි. සාමාන්‍යයෙන් අපි කන්න ගන්න චොක්ලට්. මේකටම මම එකතු කරනවා ඩාර්ක් චොක්ලට් ටිකකුත්. එතකොට පාට ගොඩාක් ලස්සන වෙනවා. ඉතින් ඔයාලට මිල්ක් චොක්ලට් විතරක් හොයාගන්න පුළුවන් නම් මිල්ක් චොක්ලට් විතරක් දාන්නත් පුළුවන්. දැන් ඔන්න අපේ චොක්ලට් ටික ලෑස්ති. මම දැන් කරන්නේ මේ වගේ උස ජොග්ගුවකට චොක්ලට් ටික දාගන්නවා. ඊළඟට අපිට පුළුවන් අපේ පොප්සිකල් එක එක අරගෙන මෙන්න මේ වගේ හොඳට චොක්ලට් දවට ගන්න.
මේ විදියට පොප්සිකල් හදන්න හරිම ලේසි. පොප්සිකල් මෝල්ඩ් නැතිව අපිට හරිම ලේසියෙන් ගෙදරදීම හදන්න පුළුවන්. පිටිකිරි විතරයි ඕන කරන්නේ. ෆ්‍රෙෂ් මිල්ක්, කොකෝ පවුඩර්, ක්‍රීම්, ටින්කිරි මේ මොනවත්ම ඕන කරන්නේ නැහැ. ඉතින් හරිම ලාභෙට ගෙදර තියෙන දේවල් වලින් ඔයාලට හදන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.